හායි යාළුවනේ, ඉතින් අද පොඩි කම්මැලිකමක් වගේ දැනුණා යාළුවෝ. ඉතින් යාළුවන්ගෙනුත් ඇහුවා මොකද කරන්නේ කියලා. ඒගොල්ලන් ගෲප් එකේ කිව්වා ඉතින් මේ ඒගොල්ලන් අද සෙල්ලම් කරනවා කියලා. ඉතින් ගෲප් එකට දාලා තිබ්බා කට්ටිය සෙල්ලම් කරන කට්ටිය එන්න කියලා. හැබැයි එනවා කියපු කට්ටිය ඇවිල්ලා තිබ්බේ නෑ. ඒ කියන්නේ ෂුවර් නැති කට්ටිය ඇවිල්ලා තිබ්බා ඔක්කොම ටික. ඉතින් මේ අද ගියා සෙල්ලම් කරන්න යාළුවොත් එක්ක පොඩ්ඩක් සෙල්ලම් කරලා කම්මැලිකමත් ඒ කියන්නේ නැති කරගෙන ගෙදර ආවා. කොහොම හරි ඉතින් හරීම සතුටුයි ඉතින්. මොකද මේ කම්මැලිකමත් ගියා, විනෝද වුණා, සතුටු වුණා, යාළුවොත් එක්ක සෙල්ලම් කරා ගොඩක් වෙලා. කොහොම හරි හවස හයමාර විතර වෙනකන් සෙල්ලම් කරා. යාළුවොත් ඒගොල්ලන් නම් ස්පෝට් මීට් එකට ලෑස්ති වෙන ගමන් මේ ඉන්නේ සෙට් එක. අම්බෝ සෙට් එකත් එක්ක එද්දි නම් පාරේ විකාරයක්. මොකද ඒ තරම් මේ ඒ කියන්නේ ගහ ගන්නවා, ඒ පෙන්නන කෑ ගහනවා, මාරම විකාරයක්. ඒ වුණාට මාර සතුටුයි ඉතින් ඒගොල්ලන්ත් එක්ක ඉද්දි. ඊට පස්සේ ඒගොල්ලන් ගියා ඒගොල්ලන්ගේ ගෙවල් වලට, මම ආවා අපේ ගෙවල් පැත්තට. ඉතින් මම එද්දි රාගම කොඩි ගහත් උස්සනවා. ඉතින් ඔහොමයි අද දවස ගෙවුනේ. එහෙනම් ගිහිල්ලා එන්න බයි.